අන්න හරි. දැන් තමයි පොඩ්ඩක් සනීපයක් ආවේ නේද? ආ මාළු බලනවද? මේ චූටි පැටියෙක් නේ. ඉතින් එතකොට කන්න හොයන්නේ පොඩි ප්‍රමාණයක්. ආමාශය කුඩයිනේ. ඉතින් එතකොට පොඩි ප්‍රමාණයක් දෙන්න. ඒකට ඔය රටේම තියෙන චීස් කෑලි අනම්මනම් ඒවත් දාන්න ඕන වෙන්නේ නෑ. පොඩි ප්‍රමාණයක් දෙන්න, වාර ගාන වැඩි කරලා දෙන්න. අල්ලද්දි අපිට දැනෙනවනේ බර වැඩි කියලා, එහෙම නැත්නම් මහත ගතියක් දැනෙන්නේ. එහෙමනම් චුට්ටක් කෑම පොඩ්ඩක් අඩු කරා නම් හරි. පොඩි කාලේ මහත් කරගන්න උත්සාහ කරගන්න එපා. එතකොට ඉස්සෙල්ලාම ස්ට්‍රක්චර් එක හදාගන්න. ඒව කමක් නෑ. ඒ දේවල් කමක් නෑ. පළතුරු කෑල්ලක් වගේ මොන හරි එහෙම දුන්නට කමක් නෑ. හරි. දන්නෙත් නෑ නේද ඔයා මොකද උනේ කියලා? බුරන්නේ නෑ ඩොක්ටර්. ඒ කතා කරන්න ඉන්නේ. ඈ? කතා කරන්න ඉන්නේ. බුරන්නේ නැතුව කතා කරන්න පටන් ගන්නවා ටික ටික. නේද? ඈ? ආ මොකද? බෙහෙත් එක විද්ද දැනුනේවත් නෑ යාට. ඒක හොඳයි.